ලසිත් මාලිංග නම් වූ ලාංකීය සුපිරි වේගපන්දු යවන්නා මෙවර 2020 ලෝක කුසලානය සඳහා ක්‍රීඩා කරනවා දැකීම ලාංකීය සියලුම ක්‍රිකට් ලෝලින් තුල තිබූ විශාල බලාපොරොත්තුවක්. නමුත් ලෝක කුසලාන සංචිතය සඳහා ලසිත් මාලිංගව ඇතුළත් කර තිබුණේ නැහැ. මේ අතර ප්‍රධාන පුවත්පතකට සාකච්ඡාවක් ලබා දෙමින් ලසිත් මාලිංග විශේෂ ප්‍රකාශයන් කීපයක්ම සිදු කර තිබුණා. මාධ්‍යවේදියා යොමු කර තිබූ ප්‍රශ්නය වුණේ ක්‍රීඩකයෙකු ලෙස නැවත කණ්ඩායමට එන්න කියලා ආරාධනාවක් ඔබට ලැබිලා තිබෙනවද? මාලිංගගේ පිළිතුර වී තිබුණේ පිස්සුද රෙද්දක් ඇඳගෙන ඔය වගේ වැඩ කරන්න පුළුවන්ද? නැත්නම් පුහුණුකරුවෙක් ලෙස කණ්ඩායමට එක්වෙන්න ආරාධනා කළාද? මාලිංග පිළිතුරු දෙමින් එහෙම කිසිම ආරාධනාවක් නැහැ. මම දන්නෙත් ඔයගොල්ලෝ ලියන ඒවා තමයි. ඔයාලා ලියලා ඔයාලම මගෙන් අහනවා මේක ඇත්තද කියලා. මට අද වෙනතුරු එහෙම කිසිම ආරාධනාවක් නැහැ. එහෙම ආරාධනාවක් ආවොත් ඒ ගැනත් සලකලා බලන්න ඕනේ. මම ඔයාවම උදාහරණයකට ගන්නම්කෝ. ඔයා මාධ්‍ය වේදිකයෙක් හැටියට ඉගෙන ගන්න යම් කිසි කාලයක් ගන්න ඇති. ඔයාට මාධ්‍යකරණය ගැන උගන්වන්න කියලා යම් කිසි කෙනෙක්ව බාර දුන්නොත් ඒ කෙනාව තැනකට ගන්න යම් කාලයක් යනවා. තරුණ ක්‍රීඩකයෙක්ටත් එහෙම්මමයි. ක්‍රීඩකයෙක් නිතරම ගේම් එක රීඩ් කරන්නේ කොහොමද? සිටුේෂන් එක හැන්ඩල් කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න ඕනේ. ක්‍රීඩකින්ට මාධ්‍ය ජෝගි හරියන්නේ නැහැ. ක්‍රීඩකින් දැනගන්න ඕනේ ඔවුන් සතු ස්කිල් එක මොකක්ද කියලා. මගේ ප්‍රතිපත්තියක් තියෙනවා. මම වැඩකට බැස්සොත් ඒක සම්පූර්ණයෙන් ඉවර වෙනකල් මම ඒ දේ කරනවා. මට දැනගන්න ඕනේ ක්‍රිකට් ආයතනයේ මගෙන් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද කියලා. නමුත් මේ වෙනකන් ක්‍රිකට් ආයතනයෙන් මට කිසිම ආරාධනාවක් ලැබිලා නැහැ. යනුවෙන් ලසිත් මාලිංග තව දුරටත් සඳහන් කර තිබුණා. ලසිත් මාලිංග සතු දැනුම නවක ක්‍රීඩකයින් හට ලබා දීමේ වැඩපිළිවෙලකට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය පියවර ගන්නේ නම් එය ශ්‍රී ලංකා ක්‍රිකට් අනාගතයට විශාල ශක්තියක් වනවා නොඅනුමානයි. ඔබ මොකද හිතන්නේ? අපට කමෙන්ට් කරන්න. IKKA SLK channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. IKKA එනවා ඉක්මනින්ම ක්‍රීඩා තොරතුරු අරගෙන. ඉක්මනින් හමු වෙමු.